तमुन नांसलागे अपेक्षाव में प्रदेशे आर्थिक शक्ति वर्धने करगान्न ඔබතුමන්ලට මම පොරොන්දු වෙනවා පස්වෙනිදට දුරකථනෙන් සමගි ජන බලවේගය ජයග්‍රහණය කරනකොට රටේ ආර්ථික ප්‍රතිපත්තිය රටේ මූල්‍ය ප්‍රතිපත්තිය හසුරවමින් තමුන්නාන්සලා ජීවත් වෙන බල ප්‍රදේශයේ आर्थिक वेडिदी उनुकरान नट अभी अदहस कर अभी में रस्वी में पवत्तन्नी वाल्पोल प्रदेशे खडवेल मैतिवरन कोट्टासे एक तरा माई मांग कोनाक मितनीं तव मदक एहाट गेहाम कोलोन्ना वास अभी अवबोध करगत्ता මේ තදාසන්න ස්ථානෙම රෝහලට අයිති විශාල භූමියක් තිබෙනවා අද දවසේ මේ මොහොතේ මම අදිෂ්ඨාන කරගත්ත ඒ භූමිය උපයෝගී කරගෙන තුන් ආකාරයකින් සුජීව සේනසිංහ මැතිතුමාගේ නායකත්වෙන් මේ කඩුවෙල ප්‍රදේශයට අලුත් ප්‍රධාන සංවර්ධන වැඩ තුනක් ආරම්භ කරා. ඒ රෝහල් භූමිය තුල ඒ රෝහල තවදුරටත් වැඩි දියුණු කරලා ඒ රෝහලෙන් ලබා දෙන සේවාව වඩාත් ශක්තිමත් කරන්නට අපි අදහස් කරනවා. ඒ වගේම ඒ රෝහල් භූමියේ इतिरी इडम कोटास्तिक उपयोगी करगेन खोलोन्ना वासनेट खडुवेल आसनेट महल निवास संकीर्णयक इदि करला मे कोट्टास देकेम अनुपौल वलट इदा रणसिंह प्रेमदास समय वगेम निवास इदि कर देन वेडसटहना अभी आरंभ करना है कि ने का बहुत सारे प्रकाश कर ये वगैरह में ये भूमि बागे इतनी कोटा सब उपयोगी खरगे न नव थाक्षणेन क्रियात्मक है ना कर्मांत पद्धति एक उत अभी गिने ने डर बाला पुरुत्व रणसिंह प्रेमदास मैं तुम आगे संकल्प यटते आरंभ उनु कर्मांत शालावत अपि सक्रिय करवन इसे न मित्रवरुणि ममाद वाल्पोल प्रदेशे पेमिनिये हिस्सति नोए ए वगेम हिस् पोरोंदुमालावक कटुवत नोए अपिट मे वगे वेड कटियुतु राज्य बाले लबागेन इतामत में इक्मनिंग खराने रे पुरवान देवल सुजीव सेन सिंह में तुम्हारे नायकत्वे मम में प्रकाश करपु ये वैडकोटास तूनम है अभी कोलोन्ना वे समावेन अभी कोलोन्ना वे मरिक्कार में तुम्हारे संबंध करेंगे ना मगर तो कोलोन्ना वटा याई थी इधम එතුමාත් සම්බන්ධ කරගෙන අනිවාර්යෙන්ම මේ ප්‍රදේශයේ ජනතාවට ඒ පොරොන්දු වුණු වැඩපිළිවෙළක් තුන නිවාස සංකීර්ණය නව තාක්ෂණික කර්මාන්ත ශාලා පද්ධතිය ඒ වගේම අක්‍රිය වූ වර්තමාන කර්මාන්ත ශාලාව සක්‍රිය කිරීම සහ රෝහල වැඩි දියුණු කිරීම මේ ත්‍රිත්ව සංවර්ධන යෝජනා කාලවකවානු සහිතව කඩුවෙල ජනතාව වෙනුවෙන් ඒ වගේම වල්පොල ජනතාව වෙනුවෙන් අපි ඉටු කරනවා කියන එක මම බොහොම සතුටින් මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා
හිතාදර මිත්තවරුනි අද අපේ රටේ ආර්ථිකය ඉතාමත්ම අබලන් තත්වයක තිබෙන්නේ රටේ ආර්ථිකය ක්‍රමක්‍රමෙන් නරක අතට හැරිලා තියෙනවා ජනතාවගේ අතේ මුදල් නැහැ බොහෝ දෙනෙකුගේ ජීවන මට්ටම් පහළ වැටලා තියෙනවා ජීවන මට්ටම් පහළ වැටීම තුළ ආර්ථික ඇන හිටිලා මුදල් සංසරණේ අඩු වෙලා ඒ නිසා උස් පහත් ભેදයකින් තොරව මුළු ජන සමාජයේම महा आर्थिक व्यसने लगेगा बहु दिन कहानवा मेहम उने तबत्टा से कहानवा मे तत्व मुखद अपे विसदू कि मेहम उने मेहम विंड हेतु वर्तमान रज इतामत्म दुर्वल आर्थिक प्रतिपत्ति अनुगमने गिरी मे आंडु अकार्यक्षम आंडु रडक पालने करनकोट रजे सामाजिकिंट अवबोध्य तिबेन्नट ओन रटे मूलिक आर्थिक मूलधर्म पिलिबंद आर्थिक पशुबिम पिलिबंद सार्व आर्थिक विचल्यं मैक्रो इकोनॉमिक इंडिकेटर्स मे करुणु कारण पिलिबंदव होद दनुम तियेन्नटो ए दनुम तिबुणोत् पमनाय उद्गत वी तिबेन प्रश्न वलट विसुदुम लबा देन्न पुलुवन मोनोकटद आंडु पत् करन्ने आंडु पत् करन्ने प्रश्न वलट विसुदुम लबा देन्न इंग्लिशी भाषा में कहना ना प्रॉब्लम सॉल्वर्स प्रश्न वाले तो विषम सफे अन्ना तमाय आंडू क्या एक टाइ प्रजातंत्रवादी क्रमवेदे तुले खतीरा गहला चंद दीला आंडू पत्कर गन ने वर्तमान राज्य में असहनकारी पीड़नकारी तत्त्व तुले විසඳුම් ලබා දෙනවද ආර්ථික වර්ධනය අඩු වීමට මොකද රජයේ විසඳුම මොකද රට ගොඩනගන සාර්ව ආර්ථික සැලැස්ම මොකද ආර්ථික ක්‍රමෝපාය ඉකොනොමික් ස්ට්‍රැටජි එක මොකද ආර්ථික දර්ශනය ඉකොනොමික් විෂන් එක अपे रट आयाले यान रटक बावड़ पत्तेला हितु हितु विलावट नुसुदुसु विदियेट अक्रमवत विदियेट तीन्दु तीरन गान बलेट आपु हेटी तीन्दु करा राज्य आदायमें डॉलर समावें राज्य आदायमें रुपियाल बिलियन हयसीया राज्य आदाय अहिम कर एक खरब हटियम आरती के हसरवीम सीमा सहित होना विकल्प क्रिया मार्ग उपकुम सीमा होना अभी अद मर उगुल गणनाव कहीं आर्थिक वशे एक पत्तिंग पावर्टी ट्रैप पे कहीं दुप्पट कमे उगुले इन्नो तवा पैत्त के इन्नो डेक्ट्रट पे के इन्नो नय उगुले इन्नो अनि पैत्त इन्न संवर्धन उगुले के इन्नो डेवलपमेंट ट्रैप पे के इन्नो दें मे उगुल थुनेम एलियट एन्नटना अभी अवश्य वेनवा
මනා ආර්ථික කලමනාකරණය මූලික ආර්ථික සිද්ධාන්තයන් කේන්ද්‍ර කරගත් විසඳුම් රටාවකට අපි යන්න තිබෙනවා කරන්න තියෙන පළවෙනි දේ මොකද්ද රටට ප්‍රතිලාභයක් නොලැබෙන මහා පරිමාණයේ ව්‍යාපෘති ටික නතර කරන්න ඕන ක්ෂණික ප්‍රතිලාභයක් නොලැබෙන මොකද මේ අකර්මණ්‍ය වෙච්ච ආර්ථිකය පණ පොවල මුදල් පොවල මේ ආර්ථිකය නැවතත් වරක් සක්‍රිය කරගන්නට ඕන නැවතත් වරක් ක්‍රියාශීලී කරන්නට ඕන දැන් ඔක්කොම අඩබඩ වෙලා තියෙන්නේ මුදල් සංසරණය අඩු වීමත් සමග අද යුගයේ අවශ්‍යතාවය මිනිස්සුන් යටතේ මුදල් ලබා දීම යුගයේ අවශ්‍යතාවය ඩොලර් ලක්ෂ 400ක් වියදම් කරලා හෝමාගම ක්‍රිකට් ක්‍රීඩාංගන හදන එක නෙවෙයි ඒක තුලින් රටේ ආර්ථිකය ගොඩනැගෙන්නේ නැහැ දෙහිවල ගල්කිස්ස වෙරළ දීරුවේ ලක්ෂ 8900ක් වියදම් කරලා මූදුවැලි ගොඩ කිරීමේ ව්‍යාපෘතියකින් ආර්ථික ශක්තිමත් වෙන්නේ නැහැ මිනිස්සුන්ගේ අතට මුදල් දෙන්නට ඕන ඇමරිකාව මොකද කරන්නේ ඇමරිකානු ඩොලර් ට්‍රිලියන 2.3ක මුදල් පොම්ප කිරීමක් කරා ඇමරිකානු ආර්ථිකය ඔච්චර රිපබ්ලිකන් පක්ෂයේ ඩෙමොක්‍රටික් පක්ෂයේ ගහගත්තා හැමෝම එකතු වෙලා මුදල් පොම්ප කරා පොම්ප කරපු මුදල් රටේ පුරවැසියන්ට චෙක් මාර්ගෙන් තැපෑලෙන් ආවා එහෙම නැත්නම් ඒගොල්ලෝගේ ගිණුම් වලට බැරුවා ඒ කරේ ඇයි මිනිස්සුන්ගේ අතට මුදල් දෙන්න මිනිස්සුන්ගේ අතට මුදල් දුන්නහම පාරිභෝජන රටාවක නිරත වෙනවා ඉංග්‍රීසියෙන් කියන්නේ consumption activities පාරිභෝජන රටාව නිර්මාණය වෙනකොට ආර්ථිකය ගොඩනගෙනවා මෙන්න මේක තමයි සූත්‍රය දැන් අපේ රජය මොකද්ද රටට පොම්ප කරපු මුදල් ප්‍රමාණය පවුල් ප්‍රමාණයක් තෝරගෙන 5000 ගානේ මුදල් පොම්ප කරා කිසිසේත්ම ප්‍රමාණවත් නැහැ ඒකයි අපි යෝජනා කරේ පළමුව හැම පවුලකටම රුපියල් 60000ක් ලබා දෙන්න කියලා සමහරෙක් හිනහ වුණා කොහොමද මේ ගාණ හොයාගත්තේ කියලා බොහොම ලේසි 2016 ආදායම් වියදම් සමීක්ෂණය දිහා බැලුවම හතර දෙනෙක් ඉන්න පවුලකට මාසෙකට වියදම් වෙනවා 55000ක් ඒ 2016 දැන් අපි ඉන්නේ 20යි 20 අවුරුදු 4ක උද්දමණයට රුපියල් 5000ක් එකතු කළා තමයි 60000 කියලා කිව්වේ බොහොම විද්‍යාත්මිකයි පදනමක් ඇතුව කිව්වේ එහෙම කරාම ආණ්ඩුව කිව්වා ඒව කරන්න සල්ලි නැහැ කියලා අපි කිව්වා හොඳයි 60000 බැරි නම් අඩුම ගානේ 20000ක් දෙන්න ඇයි 20000 කිව්වේ අර 60000 ඇතුලේ 20000ක් තියෙනවා ආහාර වියදම් අවුලකට අවශ්‍ය ආහාර වියදම් ඒකයි 20000 කිව්වේ ජනසංඛ්‍යා ලේකන දෙපාර්තමේන්තුවේ අපේ ආණ්ඩුවේ සමාජිකයෝ ගිහිල්ලා බැලුවොත් බොහොම පැහැදිලිව තියෙන වාර්තා 20000ක් දෙන්නේ කිව්වේ මාසෙකට ආහාර වියදම් ඒ මුදල් ටික මිනිසුන්ගේ අතට ලැබුණාම ජනතාව වියදම් කරනවා වියදම් කරනකොට රටේ ආර්ථිකය ගොඩනගෙන ක්‍රමක්‍රමයෙන් හැමදාම 20000 60000 දෙන්නේ කියනෝ නෙමෙයි මේ අන්තර්කාලීන කාලය තුල මාස 4ක් වෙන්න පුළුවන් 5ක් වෙන්න පුළුවන් මේ ආර්ථිකය ගොඩනගෙනකම් ඇයි අපි ආර්ථිකයට මුදල් පොම්ප කරන්නට ඕන මොකද මේ රජය කරලා තියෙන්නේ ඇති තරම් මුදල් අච්චු ගහලා තියෙනවා පහුගිය කොරෝනා සමයේ කවුරු දන්නේ නැහැ ওই මුදල් කොහටද ගියේ කියලා
ආර්ථිකයටනම් කොම්බ උනේ නැහැ. කොම්බ වුණා නම් මේ ආර්ථික ක්‍රියාවලිය මේට වැඩිය ජව සම්පන්න වෙනවා. එහෙනම් අපි ඉස්සල්ලාම කරන දේ තමයි ෂණික මුදල් ජනතාවගේ අතට ලබා දී. එහෙම කරාම ජනතාවගේ අතට ලැබෙනවා වැඩිපුර මුදලක් වියදම් කරලා. වියදම් කිරීම තුළ රටේ ආර්ථිකය ගොඩනැගෙයි. ඒ විතරක් නෙවෙයි. අපි ජනතාවට සහන පොලී ණය ලබා දෙන්නට ඕන. ආණ්ඩුවක් කියනවා සහන පොලී ණය ලබා දෙනවා කියලා. එක්කෙනෙකුට ලැබිලා තියෙනවද 104 පොලියට ණයක් හම් වෙලා තියෙනවා. මේ කොරෝනාවෙන් පස්සේ නෑ. ඇයි? ඔක්කොම කරන්නේ බොරුව. බැංකුවට ගියාම කියනවා සින්නක් කර ඔප්පුවයි රජයේ අපකාරය දෙන්නයි අරගෙන ඉන්න කියලා. එංගලන්තේ මොකද කරන්නේ? එංගලන්තේ ණය දෙන්නේ ජනතාවට සහන පොලියට. එතන අපකරුවන්ගේ ප්‍රශ්නයක් නැහැ. ඇයි? එංගලන්ත රජයේ අප වෙනවා රටේ පුරවැසියා වෙන්න. ගවර්න්මන්ට් ගැරන්ටීඩ් ලෝන්ස් අපකාරය හැටියට ආණ්ඩුව ඉදිරිපත් වෙනවා, රජය ඉදිරිපත් වෙනවා. ඇයි අපිට ඒක කරන්න බැරි? බොරුවට හෙඩ්ලයින් ගහනවා 104 පොලියට ණය ලබා දීලා රටම කොට දමනවා කියන එකක්වත් මහ පොලුවේ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. අපි ලෑස්ති ප්‍රායෝගික සක්‍රීය මේ රටේ හැම ප්‍රාදේශීය ලේකම් බල ප්‍රදේශයක වෙනමම රටේ ආර්ථිකයේ ගොඩනගන ඒකකයක් ස්ථාපනය කරලා ජනතාවට ලැබෙන්න තිබෙන මුදල් ටික ලැබෙන්න තිබෙන ණය ටික කෙටි කාලිනව ශීඝ්‍රගාමීව ජනතාවගේ අතට යන ක්‍රමවේදයක් අපි සකස් කරමු. ඊළඟට අපි මොකද කරන්නේ? අපි තෙල් මිල පහත තමයි මිත්‍රවරුනි ලෝකේම බොරතෙල් බැරලයක මිල පහලටම වැටලා තියෙනවා. ලෝකේම බොරතෙල් බැරලයක මිල පහල වැටලා තිබෙන මොහොතක පකිස්තානයේ ඉම්රාන් ඛාන් නගමැතිතුමා කියනවා දකුණු ආසියාවෙන්ම ජනතාවට අඩුම මිලට තෙල් ලබා දෙන්නේ පකිස්තානයේ කියලා. අපේ ආණ්ඩුව මොකද කරන්නේ? අපේ ආණ්ඩුව, අපේ රටේ ආණ්ඩුව කැබිනට් තීන්දුවක් ගන්නවා අවුරුද්දක් යනකම් තෙල් මිල වෙනස් කරන්න නැති කියලා. දැන් තෙල් මිල පහත දැම්මහම මොකද වෙන්නේ? මිනිසුන්ගේ අතේ වැඩිපුර මුදල් ඉතුරු වෙනවා. ප්‍රවාහන මිල පහත වැටෙනවා. බඩු මිල පහත වැටෙනවා. ජනතාවගේ ඒ ඉතිරි වෙන මුදල් ජනතාව වියදම් කරනවා. වියදම් කරනකොට ආර්ථිකය ගොඩනගෙනවා. කඩා වැටුණු ආර්ථිකයට පණක් ලැබෙනවා. ඉතින් මිත්‍රවරුනි ආර්ථිකයට මුදල් පොම්ප කරන්නට ඕන. ජනතාවට ණය සහන ලබා දෙන්නට ඕන. තෙල් මිල අඩු කරන්නට ඕන. ප්‍රධාන වශයෙන් මේ තුන කරනකොට નિરાයාසෙන්ම ආර්ථිකයේ පණ ගන්නෙ. තවත් එකක් කරන්නට ඕන. අපේ රටට විදේශ ආයෝජනේ වැඩි කරන්නට ඕන. අද කදිම අවස්ථාවක් තියෙනවා ඒක කරගන්න. ඇයි? චීනෙන් බොහෝ ආයතන දැන් පිටට යනවා. ඇමරිකානු ආයතන, දකුණු කොරියානු ආයතන, ජපන් කර්මාන්ත ශාලා ඔක්කොම පිට වෙනවා චීනෙන් එළියට. අපි මොකද කරන්න ඕන? අපි ඉන්දියාව කරනවා වගේ වෙනමම ක්‍රමෝපායික වැඩසටහනක් හදන්නට ඕන. චීනෙන් පිට වෙන ආයෝජකයෝ ටික අපේ රටට ගෙන්ව ගන්න. දැන් මේ භූමියේ අධි තාක්ෂණ කර්මාන්ත පුරයක් හදනවා කියලා අපි කිව්වා. අපි ඒක හදනවා. බොහොම ලේසියෙන් කරන්න පුළුවන්. අර චීනෙන් පිට වෙන ආයෝජකයෝ ටික අපිට පුළුවන් අර භූමියේ ස්ථාපනය කරලා
සියගණන් දහස් ගණන් රැකියා විරහිත තරුණ පරපුරට ලබා දෙන්න ආයෝජනයේ පැමිණීම තුලින් අපේ රටට විදේශ විනිමය ලැබෙනවා අපේ විදේශ සංචිතය ඉහළ යනවා ඉන්දියාවේ අගමැතිතුමා එතුමගේ කාර්යාලයේ වෙනමම ඒකකයක් යුනිට් එකක් හදලා තිනවා මොනවටද චීනෙන් පිට වෙන හැම ආයෝජකයාම ඉන්දියාවට ගෙන එන්න ඇයි මිත්‍රවරුනි අපිටත් ඔහොම කරන්න බැරි මගේ පියාණන්ගේ සමයේ යුද්ධ දෙකක් තිබියදී ඇංගලොම් කම්හල් 200 වැඩසටහන එතුමා ක්‍රියාත්මක කළා දෙපැත්තෙම යුද්ධ නමුත් ආයෝජකයා ආවා දැන් යුද්ධයක් නැති රටක මේක කරන්න මේ ආණ්ඩුවට මොලයක් නැහැනේ දැනුමක් නැහැනේ වැඩපිළිවෙලක් නැහැනේ දර්ශනයක් නැහැනේ දැන් ක්‍රියාත්මක වෙන්නේ මට පෙනෙන විදිහට එදා වේලටුවස් මාධ්‍ය සම්දර්ශන ක්‍රමවේදයක් තුලින් රටේ ජනතාව රවට්ටන එකයි කරන්නේ හැම පැත්තකින්ම බොරුවනේ කියන්නේ සමන් වලටයි පරිප්පු වලටයි පාලන විලක් දානවා කියුවා දින 15යි ක්‍රියාත්මක වුණේ රුපියල් 90 සහල් මිල පාලනයක් දැම්මා සහල් මාෆියාව ගොරවනකොට 90 90ට කරා ඒ විතරක් නෙවෙයි ලීසින් වාරික අය කිරීම අත්හිටුවනවා කියුවා ඇදිරි නීතිය ලිහිල් වුණා විතරයි වාහන සීස් කරන ඇත්තෝ ටික පණ ගැන්විලා ඒ කටයුත්ත කරලා ජීවිතේ පුත අහිමි වුණා සුනිල් ජයවර්ධන මහත්තයාගේ පොඩි මිනිස්සු වෙනුවෙන් කතා කරන්න ගිහිල්ලා දැන් ඊයේ පෙරේදා අලුත් සාකච්ඡාවක් කරලා තියෙනවලු පොලිසියේ නිලධාරි මහත්මෙක් ඇවිල්ලා උසස් නිලධාරි මහත්මෙක් ඒ ලීසින් කම්පැනි ටික ගෙන්නලා කියලා තියෙනවලු මැතිවරණේ ඉවරනකම් වාරික එකතු කිරීම තහනම් කියලා. කොහොමද වැඩේ? මැතිවරණේ ඉවර වෙනකන් වාරික එකතු කරන්න තහනම්. එතකොට පස්වෙනි දැන් පස්සේ ආපහු අර වාහන සීස් කරන නාඩගම අපිට බලන් ඉන්න පුළුවන්. වගකීමෙන් කියන්නේ උසස් පොලිස් නිලධාරියෙක් එහෙම කියලා තියෙනවා අර ලීසින් කම්පැනි ආයතන හිමිකරුවන්. මැතිවරණ ඉවර වෙනකන් ඉන්න ඊට පස්සේ ඕන දෙයක් කරන්න. මෙහෙමද රටක් පාලනය කරන්නේ? මේ බොරුවෙන්ද මුසාවෙන්ද රටක් පාලනය කරන්නේ?